අයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම අදත් මම ඔයාලට ගෙනාව හර්බ්ලයින් ආයතනය වෙතින් ගෙනෙන වීඩියෝවක්. අද වීඩියෝ එකකින් මම ඔයාලට ගෙනෙන්නේ හර්බ්ලයින් ආයතනය විසින් ඔයාලට දායාද කළපු අලුත්ම නිෂ්පාදනය මොකක්ද කියලා අද ඉදිරිපත් කරන්නම්. දැන් අපි යමු වීඩියෝට. හර්බ්ලයින් ආයතනයෙන් නිෂ්පාදනය කරපු අලුත්ම නිෂ්පාදනය තමයි හර්බ්ලයින් ආයුෂ් සබන් කැටය. මේ සබන් කැටය දැන් අපි ප්‍රොඩක්ෂන් එකෙන් නිකුත් කරලා තියෙන්නේ. එතකොට ඔයාලට මේ සබන් කැටය ඔන්ලයින් ක්‍රමවේදය හරහා ලබා ගන්න පුළුවන් හර්බ්ලයින් ආයතනය හරහා. එතකොට මේ හර්බ්ලයින් ආයතනයේ නිෂ්පාදිත මේ සබන් කැටයට අපි බලමු අන්තර්ගත කරලා තියෙන්නේ මොනවද කියලා. සුදු හඳුන්, කස්තුරි කහ, වෙනිවැල්, සැවැන්දරා, සුවඳ කොට්ටන්, වැල්මි, ලොත් සුඹුල් සහ කොහොඹ අන්තර්ගත කරලා තමයි මේ නිෂ්පාදනය ඔයාලට දායාද කරලා තියෙන්නේ. එතකොට හර්බ්ලයින් ආයුෂ් සබන් කැටය මගින් ඔයාලගේ මැරුණු සෛල ඉවත් කරමින් ඔයාලගේ සම හොඳින් පිරිසිදු කරන අතර එතකොට මේ සමට ඔයාලට දීප්තිමත් පැහැදිලි සමක් උරුමකම් කියන්න පුළුවන් මේ සබන් කැටය පාවිච්චි කිරීම තුලින්. ඔයාලට මේ සබන් කැටය ලබා ගන්න පුළුවන් වෙන්නේ ග්‍රෑම් 100කින් තමයි ඔයාලට නිකුත් කරලා තියෙන්නේ. එතකොට මේ ග්‍රෑම් 100කින් නිකුත් කරපු සබන් කැටය ඔයාලට මිලට ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 390ක් වැනි මුදලකට තමයි ඔන්ලයින් ක්‍රමවේදය හරහා ඔයාගේ නිවසටම කාර්යාලයටම ගෙන්නව ගන්න පුළුවන් මේ සබන් කැටය. හර්බ්ලයින් ආයතනයේ නිෂ්පාදිත මේ සබන් කැටය අපි දැන් මේ බොක්ස් එක විවෘත කරලා බලමු කොහොමද ඔයාලට මේ සබන් කැටය එලියට ගත්තම ඔයාලට පෙන්눔 කරන්න කියලා. ඔන්න ඔය ආකාරයෙන් අපි බොක්ස් එක හිමින් සැරේ ඕපන් කරා. ඕපන් කරාට පස්සේ ඒකේ පේනවා දැන් සුදු පාට ආවරණයකින් තමයි මේ සබන් කැටය ආවරණය කරලා තියෙන්නේ. අපි බලමු දැන් ඒක එලියට අරගෙන කොහොමද කියලා සබන් කැටය වාට පෙන්වන්න පුළුවන් වෙන්නේ කියලා. ඔය සබන් කැටය අරගෙන අපි පැත්තකින් තියලා ඒ සුදු පාට කොලයකින් දවටලා තියෙන සබන් කැටය අපි ඒ සුදු පාට කොලෙන් හිමින් සැරේ ඉවත් කරනවා. ඔන්න දැන් ඉවත් කරාට පස්සේ දැන් ඔයාට ඔය තිරේ දිස් වෙන්නේ අන්නේ බොක්ස් එකේ තිබුණු සබන් කැටය තමයි ඔයාලට හොඳට බලා ගන්න පුළුවන්. හර්බ්ලයින් නිෂ්පාදනයේ තියෙන ලෝගෝ එක තමයි ඒ සබන් කැටේ ඉස්සරහම තියෙනවා කට් කරලා. හරිද? ඒතකොට මේක ස්ථීරවම හර්බ්ලයින් එක හරහා නිෂ්පාදනය කරපු සබන් කැටයක් කියලා ඔයාලට තහවුරු කරගන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයෙන් තමයි ඔයාලට අපේ ආයතනයේ නිෂ්පාදනය කරන හර්බ්ලයින් ආයුෂ් සබන් කැටය ඔයාගේ නිවසටම කාර්යාලයටම ගෙන්වා ගැනීමට දැන් තිරයේ දිස් වෙන දුරකථන අංකයට ඇමතුමක් ලබා දී ඔබට අවශ්‍ය ඇණවුම ලබා දෙන්න පුළුවන්.